ඉටලියෙන් ආරම්භක ක්‍රමය සම්බන්ධව අලුතෙන් වීඩියෝ සිරිස් එකක් තමයි අද මේ වීඩියෝ එකේදී මම ආරම්භ කරන්නේ. SHS අකඩමි YouTube channel එකට එහෙම නැත්නම් සිංහල පුහුණු පාසලට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඉටලියෙන් ඕපනින් එක කියලා කියන්නේ මොකද්ද? මේ ගැන තමයි අද වීඩියෝ එකේදී මම කෙටියෙන් සාකච්ඡා කරන්නේ. මුලින්ම ඉටලියෙන් ඕපනින් එක කියලා කියන්නේ ගොඩක් අතීතයේදී ක්‍රීඩා වෙච්ච ආරම්භක ක්‍රමයක්. ඉතින් ඉටලියෙන් ඕපනින් එක E4 ඇදීමෙන් අපිට ආරම්භ කරන්න පුළුවන්. E4 ඇදීමේදී මූලිකව සිදු කරන්නේ D5 කොටුව පාලනය කිරීම සහ සුදු පෙළේ D1 කොටුවෙන් ක්වීන් වරගේ ගමන් මාර්ගය විවෘත කරනවා වගේම F1 කොටුවෙන් බිෂොප් වරයාගේ ගමන් මාර්ගය විවෘත කරන එක. මෙතනදී කළු පෙළ ප්‍රතිචාර දක්වනවා E5 ඇදීමෙන් කළු පෙළ D4 කොටුව පාලනය කරනවා. ඒ වගේමයි D8 කොටුවේ ඉන්න තමන්ගේ ක්වීන් වරයාගේ ගමන් මාර්ගය විවෘත කරනවා වගේම F8 කොටුවේ ඉන්න තමන්ගේ බිෂොප් වරයාගේ ගමන් මාර්ගයත් විවෘත කරනවා. ඉතින් මේ පිහිටීමේදී සුදු පෙළ ක්‍රීඩා කරනවා knight F3 ඇදීම E5 කොටුවට ආපු පෝන් වරයාට ප්‍රහාරයක් එල්ල කරනවා වගේම D4 කොටුවටත් යම්කිසි බලපෑමක් සිදු කරනවා. ඉතින් ගොඩක් හොඳ ඇදීමක් සෙන්ට් එකට යම්කිසි බලපෑමක් සිදු කරන නිසා. ඉතින් මේ පොසිෂන් එකේදී කළු පෙළ ක්‍රීඩා කරන්නේ knight C6 ඇදීම E5 කොටුවේ ඉන්න පෝන් වරයාට ආරක්ෂාව සලසනවා. ඒ වගේමයි සුදු පෙළේ F3 කොටුවට ආපු knight වරයා යම්කිසි බලපෑමක් සිදු කරා D4 කොටුවට ඒ D4 කොටුවට නැවත ප්‍රතිපහාරයක් එල්ල කරලා ඒ බලපෑම යථා තත්ත්වයට පත් කරනවා. මේ පිහිටීමේදී සුදු පෙළ ක්‍රීඩා කරනවා බිෂොප් C4 ඇදීම සුදු පෙළ තමන්ගේ බිෂොප් වරයාව C4 කොටුවට අරගෙන ඇවිල්ලා F7 කොටුව ඉලක්කයක් කරගන්නවා. ඒ වගේමයි කිං සයිඩ් එකෙන් දැන් සුදු පෙළට ඉතාමත් පහසුවෙන් කාසල් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ පොසිෂන් එකේදී D5 කොටුව සුදු පෙළේ බිෂොප් වරයා වගේම පෝන් වරයාත් ඇටැක් කරලා තියෙන කොටුවක්. ඉතින් සුදු පෙළේ ගොඩක් ශක්තිමත් කොටුවක් විදිහට දකින්න පුළුවන් අපිට D5 කොටුව. සුදු පෙළේ ගොඩක් ඉත්තු ඒ කොටුවට ප්‍රහාරයක් එල්ල කරලා තියෙන නිසා. ඉතින් මේ පොසිෂන් එකේදී කළු පෙළට ප්‍රධාන වශයෙන් knight F6 එහෙම නැත්නම් bishop C5 වගේ දේම ක්‍රීඩා කරනවා. සුදු පෙළේ ගොඩක් ශක්තිමත් ඉලක්කයේ වගේම ශක්තිමත් කොටුව උනේ D5 කොටුව. හැබැයි කළු පෙළේ ශක්තිමත් ඉලක්කයේ වගේම ශක්තිමත් කොටුව වෙන්නේ D4 කොටුව. knight වරයා bishop වරයා වගේම pawn වරයාත් මේ D4 කොටුවට පහර දීලා තිනවා. සුදු පෙළේ knight වරයා විතරයි දැනට D4 කොටුවට ප්‍රහාරයක් කළ කරලා තියෙන්නේ. ඒ වගේමයි C5 කොටුවට ආපු කළු පෙළේ bishop වරයා F2 කොටුව ඇටැක් කරලා තියෙනවා. ඉතින් මේ ඇදීම් 4 එහෙම නැත්නම් ඇදීම් 3 අපිට සලකන්න පුළුවන් ඉටලියන් ආරම්භක ක්‍රමයේ මූලික ඇදීම් විදියට. මේ ඉටලියන් ගේම් එකට කියන තවත් නමක් තමයි ගියුකෝ පියානෝ එහෙම නැත්නම් නිහඬ තරගය කියන එක. ඉතින් මේ ගියුකෝ පියානෝ ඕපනින් එක එහෙම නැත්නම් ඉටලියන් ගේම් එක අතීතයේදී ගොඩක් ජනප්‍රිය වෙච්ච ආරම්භක ක්‍රමයක්. ඉතින් C4 කොටුවට පැමිණෙන බිෂොප් ගොඩක් පහර දෙන සුළු ආකාරයෙන් F7 pawn ඇටැක් කරනවා. ඒ වගේමයි දැන් සුදු පෙළේ කාසල් එක ලෑස්ති කරලා දෙනවා. ඉතින් මේ ඉටලියන් ආරම්භක ක්‍රමයට ගොඩක් හොඳ දායකත්වයක් සැපයුවා ගිචානෝ ඩ්‍රෙකෝ, ඇඩොල්ෆ් ඇන්ඩර්සන් වගේම ෆෝල්මෝපි, මිහාල් ටිගොරින් වගේ ශ්‍රේෂ්ඨ අතීතයේ වාසය කළ චෙස් ක්‍රීඩකයෝ. ඉතින් මේ ආරම්භක ක්‍රමයේ භාවිතා කළා මේ ක්‍රීඩකයන්ට හැකි වුණා ගොඩක් තියුණු ඒ වගේම සංකීර්ණ විවාදයට තුඩු දෙන පිහිටීම් ලබා ගන්න. ඉතින් ට්‍රයිල් ඔෆ් ෆේස් ආරම්භක ක්‍රමයේ තරම් ඉටලියන් ආරම්භක ක්‍රමයේ ජනප්‍රිය නොවනට තාමත් ඉටලියන් ඕපනින් එක টොප් ලෙවල් එකේ පවා ක්‍රීඩා වෙන ආරම්භක ක්‍රමයක්. ඉතින් අද අලුතින් ආරම්භ කරන මේ වීඩියෝ සීරීස් එකේදී ඔයාලට ඉටලියන් ඕපනින් එක සම්බන්ධව සාමාන්‍යයෙන් හොඳ අවබෝධයක් ලබා ගන්න හැකි වේවි. ඔයා මුලින්ම SHS අකඩමි YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේමයි bell icon එකක් තියෙනවා. ඒ bell icon එක click කරොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් මයින් ගෙන ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් SHS අකඩමි කියලා YouTube එකේ වගේම Facebook එකේ search කරලා අපි follow කරන්න. ඉතින් තවත් වීඩියෝ එකකින් හමු SHS අකඩමි YouTube channel එකට.